ආයුබෝවන් ඔබට සුබ සන්ධ්‍යාවක්. ස්වාධීන රූපවාහිනිය තුලින් නිරන්තරයෙන්ම ස්වයං රැකියාවල නිරත වන්නන් හට රන්බිමට අරුණැල්ල තුලින් විශාල කාර්යයක් විශාල සේවයක් ශ්‍රී ලංකාවාසී ජනතාවට සිදු කරනවා, විශේෂයෙන් කාන්තාවන්ට. ඒ පියවරක සාර්ථක පියවරවල් දෙකක් තමයි අද ඔබට ඉදිරිපත් කරන්නේ. මීට වසර ගණනාවකට පෙර ස්වාධීන රූපවාහිනිය තුලින් නැගී සිටි කාන්තාවක් අද ඊටත් වඩා ඉහළ තලයක ස්වයං රැකියා මට්ටමකට ඇවිල්ලා ඉන්නවා. ඇය ගැන කතා කරොත් ඇය මොරටුවේ ශාන්තිනී මහත්මිය. ඔබ මීට කලින් ස්වාධීන රූපවාහිනිය තුලින් ඇය පිළිබඳ දැනුවත් වෙලා තියෙනවා. ඇය දැන් ඇයගේ මල් සපයන්න ගියාම දුටුව දෙයක් තුලින් ඇය මනමාලියන්ගේ මල් කළඹුවල් උත්සව අවස්ථා සියලුම දේවල් වලට මල් සපයන්න ඇය දැන් සූදානම් වෙලා ඉන්නවා. ඒ වගේම ඇය ඉතා විශාල ස්වයං රැකියාවක් වශයෙන් ඉතා විශාල ආදායමක් පවුලේ ආර්ථිකය නන්වනවා සේම ඇයට ඉතිරියක්ද කරගෙන තියෙනවා. සෑම සාර්ථක මිනිසෙක් පිටිපස්ස සාර්ථක ගැහැණියක් සිටියත් අද බැලුවොත් අපි සාර්ථක ගැහැණියක් පිටිපස්ස සවත් සාර්ථක ගැහැණියක් තමයි අත්වැල් බැඳගෙන ඉන්නේ. මගේ නම ශාන්තිනී පීරිස්. මම මීට අවුරුදු 6කට කලින් ITN එකේ වැඩසටහනක් තුලින් තමයි මේ ඕකිඩ් වගාව පටන් ගත්තේ. මම දැක්කා ඒ තුලින් ලබන ඒ මානසික තෘප්තිය සහ ඒ දැනෙන මල් දැක්කම තියෙන ආසාව. ඇත්තටම ආසාවකට තමයි පටන් ගත්තේ ඕකිඩ් වගාව. ටික කාලයක් යද්දී මම මල් දෙන්න ගියා. ඒ මල් ලබා ගන්න ස්ථානවලට දෙන්න යනකොට දැක්කා ඒගොල්ලන් ඒ මල් එකතු කරලා ලස්සන නිර්මාණ හදනවා. ටිකක් වෙලා මමත් බලාගෙන හිටියා කොහොමද මේක හදන්නේ කියලා. ඒ දැක්කම ආස හිතුණා ඒ වගේ නිර්මාණ කරන්න. ඉතින් ඊට පස්සේ ජයනි ෆ්ලෝරා නමින් මල් මනමාලියන්ගේ මල් කළඹවල් සාදන්න පටන් ගත්තා. ඒකටත් ස්වභාවික මල් තමයි උපයෝගී කරගත්තේ. මේ මල් එකට එක අමුණලා අමුතු විදිහේ කියන්නේ දැන් මනමාලියන්ගේ මල් කළඹ සාම්ප්‍රදායික නෑ. හරිම විශේෂයි. ඒගොල්ලන් ආස ස්වභාවික විදියටම මල් යොදාගෙන කරන්න. මෙහිදී මම කිව යුතු දෙයක් තියෙනවා. ඒක තමයි ITN ස්වාධීන රූපවාහිනිය තුලින් තමයි මම මේ තත්ත්වයට ආවේ. ඒ තුලින් දැක්කා ඕකිඩ් මල් වවලා සාර්ථක වෙච්ච අයගේ වැඩසටහන් ITN ස්වාධීන රූපවාහිනිය තුලින් විකාශනය වුණා. ඒ දැකලා මම චම්පිකා සුදසිංහ මහත්මියව සම්බන්ධ කරගත්තා. කොහොමද මේ ව්‍යාපෘතිය පටන් ගන්නෙ? මූලික දැනුම මට ඇය තමයි ලබා දුන්නේ. පැල තාක්ෂණය ඒ නෙට් හවුස් එක හදන්න යන ඒ වියද මේ අවශ්‍ය ඒ සියලුම කාරණා අමුද්‍රව්‍ය සපයා ගන්න විදිය හැමදේම මට කියා දුන්නේ එතුමියයි. ඉන් පසුවත් අද වෙනතුරුත් අවුරුදු 7ක් ගියත් තාමත් යම්කිසි ගැටලුකාරී තත්ත්වවම ඇය නොපමාව මට අවශ්‍ය උපදෙස් ලබා දෙනවා. ඉතින් ඇත්තටම බිය යුතු කාරණාවක් නෙමෙයි මේ ඕකිඩ් මල් වගාව පටන් ගන්න එක. ඉතින් ටික ඒ කියන්නේ කාලයක් යද්දී ඔබට තේරෙවි ලැබෙන ආදායමත් එක්ක ඔබේ පවුලට ඒ අවශ්‍ය ආදායම ශක්තිය ඔබට ලැබෙද්දී ගොඩාක් ලොකු සතුටක් දැනේවි. පහුගිය මාස තුලදී මගේ පවුලේ වියදනුත් දරා ඒ වියදන් සියල්ලත් කරලා යම්කිසි මුදලක් ඉතුරු කරගන්නත් ලැබුණා. ඉතින් ඇත්තටම අද යම්කිසි ස්ථාවරයක ඉන්නේ චම්පිකා සුදසිංහ මහත්මිය නිසායි. ඇගේ මූලික අඩිතාලම ඇගෙන් ලැබිච්ච
උපදෙස් නිසා තමයි අද මම මේ තත්ත්වයට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම ඇත්තටම ආදරයෙන් ඇයව මතක් කරනවා. අවුරුදු 7ක කාලයක් තුල ඇත්තටම ජීවිතේ ලොකු වෙනසක් සිද්ධ වුණා මේ ඕකිඩ් මල් නිසා. ඉතින් ඇයට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. වගේම ITN ස්වාධීන රූපවාහිනියටත් මේ වගේ වැඩසටහන් තුලින් තවත් අපේ කාන්තාවන්ට අවශ්‍ය දැනුම ඒ ශිල්ප හැමදේම ලබා දෙන්න. ඔබට අප හැමදාමත් පවසන පරිදි මෙම ඕකිඩ් මල් වගා වැඩමුළුව සබරගමු පළාත් අග්‍රාණ්ඩුකාරතුමිය නිලුකා ඒකනායක මැතිණියගේ ප්‍රධානත්වයෙන් අපි පැවැත්වෙනවා. එදිනට ඔබට නොමිලේ සඳහා සහභාගී වෙන්න පුළුවන්, බැංකු උපදෙස් ලබා ගන්න පුළුවන්, පොහොර උපදෙස් ලබා ගන්න පුළුවන්, ඕකිඩ් වගාව පිළිබඳ උපදෙස් ලබා ගන්න පුළුවන්. ඇත්තටම මට පොරොන්දු වුණා සබරගමු පළාතේ අග්‍රාණ්ඩුකාරතුමිය කාන්තාවන් සඳහා අය මේ වැඩසටහනට විශේෂ දායකත්වයක් සපයලා ඔවුන්ට උදව් උපකාර කරන බවට එදිනට ඔබත් සහභාගී වෙන්න. සබරගමු පළාත පමණක් නෙමෙයි ලංකාවේ ඕනම පළාතක ඕනම දිස්ත්‍රික්කයක ඕනම ගමක ඕනම කාන්තාවක් එහෙම නැත්නම් පිරිමි පාර්ශවයේ කෙනෙකුට උනත් මෙම වැඩසටහන සඳහා ඕනෑම ආයතනයක් නියෝජනය කරමින් හෝ ඔබට පැමිණෙන්න පුළුවන්. තිරේ දිස් වෙන 07 30 53 අංකයට කෙටි පණිවිඩයක් මාර්ගයෙන් ඔබ දැනුම් දෙන්න. එවිට ඔබට පැවැත්වෙන ස්ථානය හා වේලාව පිළිබඳ දැනුම් දීමක් නැවත අපි සිදු කරනවා. මම ප්‍රීතිනී දසා. මම ඉන්නේ වාද්දුවේ. මට බබාලා දෙන්නෙක් ඉන්නවා. ඒ අතරතුර මම මොන්ටිසෝරි ගුරුවරියක් වශයෙන් ක්‍රියා කරනවා. ඒ කියන්නේ මටම කියලා මොන්ටිසෝරියක් තියෙන ළමයි 80ක් ඉන්න. ඒ කරන අතරතුර මම මොන්ටිසෝරියේ ලස්සන කරන්න මල් වව්වව හිටියේ. ඒ මල් වලට ඒක මල් ටික කාලයක් යනකොට පර වෙනවා. ඒ හින්දා මම ඉන්ටර්නෙට් එකේ සර්ච් කරනකොට මම දැක්කා මේ ඕකිඩ් මල් වගා කරනවා චම්පිකා මැඩම් දාලා තියෙනවා. ඊට පස්සේ මේ ඒ ගැන ඉන්ට්‍රස්ට් හින්දා මම දිගින් දිගටම බලලා ඉවර වෙලා මේ මහත්තයාට කිව්වා මෙහෙම ඕකිඩ් මෙහෙම කරන තැනක් තියෙනවා. මේ මොකද කරන්නේ කියලා. ඊට පස්සේ මහත්තයා කිව්වා හොඳයි කතා කරලා බලන්න මේ මොකද මේ කොහොමද ඒක කරන්නේ කියලා. ඊට පස්සේ මම චම්පිකා මැඩම්ට කතා කරායින් පස්සේ චම්පිකා මැඩම් ඒ කරන ක්‍රියාවලිය කිව්වා මේ විදියට කරන්න ඕනේ කියලා. ඉතින් ඊට පස්සේ මටත් ආසාවක් ආවා. ඇත්තටම ඕකිඩ් උඩ වවන්න ඕනේ. නැත්තම් උඩ වැඩියා කියන එක මම දැනගෙන හිටියේ නැහැ. අපි ඕකිඩ් කියන නමින් තමයි මම දැනගෙන හිටියේ. ඊට පස්සේ මේ චම්පිකා මැඩම් එක කතා කරලා මම දිනයක් දාගෙන චම්පිකා මැඩම්ගේ මේ පාඨමාලාවට සහභාගී වුණා. එතනදී මම සියලුම විස්තර දැනගත්තා කොහොමද මේ ඕකිඩ් වගා කළ යුත්තේ කියලා. ඒ වගේම ඒවට අවශ්‍ය පොහොර, එතකොට ඒකට අවශ්‍ය නෙට් හවුස්, ඒ හැම දෙයක් ගැනම දැනගත්තා. හැබැයි මට කිසිම දැනුමක් නැතුව. කියන්නේ නෙට් හවුස් එකක් කියන්නේ මොකද්ද කියලාවත් මගේ ඔළුවේ තිබුණේ නැහැ. මොකද මල් සම්බන්ධව මම වැඩ කරලා තිබුච්ච නැති හින්දා. ඊට පස්සේ මැඩම් කියලා දීපු විදියට මේ කියන්නේ පොහොර ඇයි මුලට පොහොර දෙන්නේ, පත්‍ර වලට මොනවාද කරන්නේ, මල් එන්නේ කොහොමද, ගොඩාක් දේවල් මම දැනගත්තා. දැනගත්තයින් පස්සේ ඒ වගේම තමයි ඒ මැඩම්ගේ දීපු දැනුම, ඒ කියන්නේ කොහොමද මේක ව්‍යාපාරයක් වශයෙන් කොහොමද කරන්නේ, ආදායමක් ලබන්නේ කොහොමද, ඒ කියන හැම දෙයක්ම දැනගත්තයින් පස්සේ මම මේක හිමිසැරේ පටන් ගත්තා. මුලින් නෙට් හවුස් එක ගහලා ඊට පස්සේ මල් ගෙනල්ලා මේ පොට් කරලා ඒක ක්‍රියාවලිය කරගෙන ගියා. ඒ යනකොට මාස 3ක් විතර ගියායින් පස්සේ ඒ කරන අතරතුරේදී තව එකක් කියන්න ඕනේ. මොකද්ද මේක පටන් ගත්ත දවසින් ඉඳන්ම දැන් දැනුමක් නැති නිසා, දැනුම තිබුණාට හැමදේම මට කරන්න බයක් තිබුණා. මේ පොහොර වර්ගයේ මෙහෙම ගැහුවොත් හරියයිද, කොහොමද මේක නේද? හැමදාම මම උදේට 6 වෙනකොට චම්පිකා මැඩම්ට කතා කරලා අහනවා. ඉතින් ඇත්තටම කරදරයක් වෙච්ච අවස්ථා තිබුණා. නමුත් එතුමිය කිසිම මේ කරදරයක් ඒක බාරගන්නේ නැතුව මෙහෙමයි දසා කරන්නේ, මෙහෙම කරන්න ප්‍රීතිනීකීකේ කිව්වා. ඊට පස්සේ ඒ ක්‍රියාවලිය කරගෙන යනකොට පැලවලත් හොඳ තත්වයක් තිබුණා. මාස 3ක් යනකොට තමයි
ආදායමක් ලබන්න ගත්තේ. මල් එන්න ගත්තේ. ඒ මල් ගන්නකොට චම්පිකා මැඩම් කිව්වා ඕන තරම් මල් දෙන්න මම ගන්නවා කියලා. නමුත් ඊට පෙර ඒ කියන්නේ චම්පිකා මැඩම්ට දෙන්න මට උන්නේ නැහැ. මොකද වෙන කස්ටමර්ස්ලා ගොඩක් මට හම්බුණ හින්දා මේ ඇත්තටම ඩේලි ඇවිල්ලා ගන්න කොටසක් ඉන්නව ගෙදරට ඇවිල්ලා ඒ කියන්නේ මම මේ ප්‍රමාණය 1000කින් කරන හින්දා මට දෙන්න බැහැ. ඒ ඉල්ලන ප්‍රමාණයට සැපයුමක් දෙන්න අමාරුයි. ඒ වගේම මේ ලබන ආත්ම තෘප්තිය. දවසේ මගේ බබාලා දෙන්න උදේ 6ට ඉස්කෝලේට ගියායින් පස්සේ හැමදාම උදේට ඇවිල්ලා මල් වලට සාත්තු කරලා ඒ වගේම තාක්ෂණය. දැන් ඉස්සර මිනිස්සු ස්ප්‍රේ කරා, අතින් කරා ඒ කියන්නේ ඒ ක්‍රම නැතුව තාක්ෂණය යොදාගෙන බට සිස්ටම් දාලා හොඳට කරන හින්දා හරි පහසුයි. පොඩි විනාඩි 45ක් පැය භාගයක් තමයි මම මේ වෙනුවෙන් වැය කරන්නේ.